right. සාදරයෙන් පිළිගන්නවා ඇත්තලි මනේ ගැට් YouTube channel එකට. ඉතින් මැසේජ් කරනවා WhatsApp එකට ඒ වගේම තමයි ගොඩ දෙනෙක් Facebook එකට මැසේජ් කරලා අහනවා මෙහෙමයි ඇයි වීඩියෝ දාන්නේ නැත්තේ දැන් කියලා. මොකද මම පොරොන්දු වුණා දවසකට එක වීඩියෝ එකක් ගන්න දානවා කියලා. හැබැයි ඉතින් මේ තියෙන වැඩත් එක්ක වීඩියෝ එකක් දාන්න බැරි වුණා. ඉතින් ඒකට තමා වෙන්න කියලා මුලින්ම කියනවා. ඉතින් ඒ වගේම තමයි තාම SL Limani Gat YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි SL Limani Gat YouTube channel එකට දාන්න ඕගොල්ලෝ මුල සිට හරියට බලන්න. මොකද මේ වීඩියෝ වල විශේෂයෙන්ම ඉංග්‍රීසි ටයිපින් ටාගට් කරලා හොඳ වීඩියෝ කිහිපයක් ඕගොල්ලන්ට මම දාලා තිනවා. මේ වීඩියෝ කිහිපය ඕගොල්ලෝ බලන්න. ඉතින් ඒ වගේම තමයි ෆ්‍රීලාන්සින් සම්බන්ධව මම කතා කරලා තියෙන අලුත්ම ෆ්‍රීලාන්සින් සයිට් එක සම්බන්ධව මම මේ වීඩියෝ එකේදී කතා කරා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට PayPal ගැටලු තියෙනවා නම් ඒ කියන්නේ PayPal ගැටලු තියෙනවා නම් PayPal ගැටලු සම්බන්ධ මොන හරි කියනවා නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න කියලා කිව්වා. ඒ වගේම තමයි PayPal account එකක් හදලා දෙන්න ඕනේ නම් ඕගොල්ලන්ට full document verification කරලා ඉතින් ඒකටත් ඕගොල්ලන්ට WhatsApp එකට මැසේජ් එකක් දාන්න කියලා මම කිව්වා. right. ඒ වගේම තමයි e-money best trips ආටිකල් දාලා තියෙනවා. ඉතින් මේ ආටිකල් ටිකත් ඔයගොල්ලෝ කියලා කියවන්න e-money best කියලා සර්ච් කරන්න FB එකට ඇවිල්ලා FB එකට ඇවිල්ලා සර්ච් කරලා account එක follow කරන්න. account එක follow කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ට පුළුවන් e-money best trips දාලා තියෙනවා ගොඩක් follow account එක ඇදලා දාලා තියෙනවා ගොඩක් ආටිකල් e-money සම්බන්ධව ආටිකල්. මේ ආටිකල් ටික ඔයගොල්ලෝ නිවැරදිව හරියාකාරව කියවලා හොඳ අවබෝධයක් ලබා ගැනීම ඔයගොල්ලන්ට වැඩ කටයුතු ටික කරන්න පුළුවන්. right. ඒ වගේම තමයි ස්පෙෂලි දෙයක් මතක් කරන්න ඕනි වීඩියෝ එකට යන්න කලින් අද කතා කරන දෙයට යන්න කලින් වෙන්න මේ දේ. ගිය මාසේ අපි කරපයක් කරා. ඉතින් මේකට ගොඩාක් දෙනෙක් සහභාගී වුණා. ඒ කියන්නේ මේක ඇත්තටම අපි කරේ මිනි ජොබ් සම්බන්ධ කරගෙන ගොඩාක් මිනි ජොබ් සම්බන්ධ කරගෙන තමයි මේ මීටින් එක කරේ. මේ මීටින් එකේදී අපි කිව්වේ ඩේලි $10ක් හම්බ කරන්න. ඒ එහෙම නැතිනම් දවසකට 3600ක් හම්බ කරන විදිය සම්බන්ධව අපි කියලා දෙනවා කියලා. ඉතින් ඒ කෝස්ට් එක අපි ගිය මාසේ ඉතාම සාර්ථකව දවස් 5 කරා. දවස් 5ක් වගේම තමයි පැය 15ක් කියවට පැය 18ක් විතර වගේ යන්නත් ඇති. ඒ වගේම තමයි මේ කෝස් එකේදී ගොඩක් දෙනෙක් මිනි ජොබ් වලට ආස කරන කට්ටියත් ගොඩක් දෙනෙක් කිව්ව කතාව තමයි ඇෆිලියේට් මාකටිං කරන්න කියලා. ඉතින් ඊට පස්සේ ඇෆිලියේට් මාකටිං දවස් 2ක් කරා. ඉතින් ඇෆිලියේට් මාකටිං මම දන්න ට්‍රිප් ඒ වගේම තමයි මම ප්‍රායෝගිකව කරලා හරි ගියපු වැරදුන දේවල් ඔක්කොම ටික එතනදි කියලා දුන්නා. ඉතින් ඒ පෝස්ට් එකට ආපු කට්ටිය අවසානයේද කියපු දේවල් ඒ වගේම තමයි ඒගොල්ලන් හම්බ කරපු earning ඒගොල්ලන් හම්බ කරපු payment proof මම වීඩියෝ එකකදී වෙනම කියනවා. මොකද තාම දවස් 4ක් 5ක් වගේ ඇති මීටින් එක ඉවර කරලා. ඉතින් මේ මීටින් එකේ තියෙන ප්‍රගතිය ඕගොල්ලන්ට අනිවාර්යෙන්ම මේ පස්සේ මේ සති දෙක ඇතුළත අනිවාර්යෙන්ම ඕගොල්ලන්ට ගේන්නම්. එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද අපේ වැඩ හොඳයිද නරකයිද කියලා. ඉතින් ඒ වගේම තමයි මේ මාසේ 25 වෙනිදාට අලුත් මීටින් එකක් අපි ක්‍රියේට් කරනවා දෙසැම්බර් මාසෙට. ඉතින් ඕගොල්ලන්ට මේකදී ඉස්සෙල්ලා $10යි මේකදී අවමේ $30ක් කොහොමද හම්බ කරන්නේ කියලා තමයි මේකදී කතා කරන්නේ. ඉතින් මේකට ඕගොල්ලන්ට ඩේලි $30ක් කියලා තමයි අපි දාලා තියෙන්නේ. $20ක් කියන්නේ රුපියල් 7200ක මුදලක්. ඉතින් ඕගොල්ලන්ට මේ වැඩේ කොහොමද කරන්නේ? ඒ වගේම තමයි දවස් 5යි පැය 3 ගානේ දවස් 5ක් කරනවා. ඒ වගේම තමයි පැය 15ක් ආවරණය කරනවා. ස්පෙෂලි මේකදී මතක් කරන්න ඕනේ මේකදී අපි ගොඩක් කරන්නේ කතා කරන්නේ ඇෆිලියේට් මාකටිං සම්බන්ධ. ඒ වගේම තමයි CPA මාකටිං මීට අමතරව මිනි ජොබ් ගැන අපි කතා කරනවා. ඒ වගේම තමයි මේක ආරම්භක දිනයේ විදියට අපි දෙසැම්බර් 25 තමයි පටන් ගන්න. 25 ඉඳලා අපි කරනවා දවස් 5ක්. ඉතින් මේ මීටින් එක මේකෙදී සම්පූර්ණම ආවරණය කරනවා. ඒ වගේම තමයි ඇෆිලියේට් මාකටිං ගත්තාම විශේෂයෙන්ම digital 24 එක මීට අමතරව market health warrior plus ජීවිසුන් 3J share shares impact මීට අමතරව Amazon associate මෙන්න මේ ටික ආවරණය වෙන පරිදි තමයි කරන්නේ. ඒ වගේම තමයි social media ගත්තාම especially Pinterest එක, Twitter එක, Instagram එක, Quora, Medium මෙන්න මේවා සම්බන්ධව කතා කරනවා. කොහොමද මේ social media වල හරියටම අපි ප්‍රොඩක්ට් එක ප්‍රොමෝට් කරන්න කියලා. ඉතින් හරියටම ලෑන්ඩින් පේජ් එකක් කොහොමද හදාගන්නේ කියලා කතා කරනවා. මම ගොඩක් වෙලාවට ඔය ලෑන්ඩින් පේජ් එකක් හදන්න භාවිතා කරන්නේ Google site එක. ඒ වගේම තමයි ඉතින් ලෑන්ඩින් පේජ් හදන්න එක ක්‍රම තියෙනවා. ඉතින් කන්නට් කිට් තියෙනවා මීට අමතරව. තව
ලෑන්ඩින් පේජ් හදන්න අපිට ඕන තරම් ප්ලැට්ෆෝම් තියෙනවා free use කරන්න පුළුවන්. හැබැයි මම especially Google site through කොහොමද අපි ලෑන්ඩින් පේජ් එකක් හදන්නේ කියලා. ඉතින් ගොඩාක් ලංකාවේ කත කියලා දෙන දෙයක් තමයි Google site හරහා ලෑන්ඩින් පේජ් එකක් හදපුවම ඒගොල්ලෝ ගොඩක් වෙලාවට කරන්නේ ඒ ලෑන්ඩින් පේජ් එකට අර ප්‍රොඩක්ට් එකේ link එක දාලා ඒක ප්‍රොමෝට් කරන විදිය විතරයි. ඒ වුණාට මම ඊට වඩා පරිබාහිරව ඊට වඩා එක ලෑන්ඩින් පේජ් එකක් ඇතුළට ප්‍රොඩක්ට් එකේ link එක අමතරව තව ආදායම් මාර්ග 4ක් කොහොමද මේ ලෑන්ඩින් පේජ් එකට හදාගන්නේ කියලා මම කියලා දෙනවා. මේවා ඉතින් මම ප්‍රායෝගිකව කරලා හරි කියපු වැඩ. ඒ කියන්නේ අපි ලෑන්ඩින් පේජ් එකක් හදලා ඒ ලෑන්ඩින් පේජ් එක සෝෂල් මීඩියා හරහා ප්‍රොමෝට් කරනකොට ප්‍රොඩක්ට් එකට අමතරව තව ක්‍රම 4ක් තියෙනවා මේ ලෑන්ඩින් පේජ් එකේ හරහා මුදල් උපයා ගන්න. ඉතින් මේක හරහා ඔයගොල්ලන්ට ගොඩාක් ලොකු වාසියක් වෙනවා. එකක් තමයි ඔයගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක සෙල් උනේ නැති වුණත්, ඒ කියන්නේ ප්‍රොඩක්ට් එක විකුණුනේ නැති වුණත් ඔයගොල්ලන්ට මං කිව්වා ආදායම් මාර්ග 4න් ඔයගොල්ලන්ට අඩුම තරමේ මාසෙකට ඩොලර් 200 300ක්වත් හම්බ කරගන්න පුළුවන් එක ලෑන්ඩින් පේජ් එකක් හරහා. ඉතින් මේක ඔයගොල්ලන්ට මීටින් එකේදී කියලා දෙනවා. ඉතින් ගිය පාර කට්ටියට කියලා දුන්නා. ඒගොල්ලෝ full happy. ඒගොල්ලෝ දාපු කමෙන්ට් එක මට ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම දාන්නම්. ඒගොල්ලන්ගේ සාර්ථකත්වය අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ගේ සාර්ථකත්වයක් තියෙනවා. ඒක මම 100% ෂුවර්. ඉතින් මේකට සීමිත පිටසක් විතරයි ගන්නෙ. දැන් කාට හරි කියන්න පුළුවන් එහෙනම් ඔයා කරගෙන පැත්තකට වෙලා ඉන්නකෝ මේ සල්ලි අරගෙන කරන්න කියලා. ඉතින් වැඩේ වෙලා තියෙන්නේ අපි දෙයක් දන්නවනම් හරිද? ඒක බොරුවක් නෙවෙයි නම් කරන්නේ. අනිවාර්යයෙන්ම සාර්ථකත්වයක් ඒකේ තියෙනවා නම් හරිද? දෙයක් දන්න දේ කියලා දෙනවා. ඉතින් මේ දන්න දේ කියලා දෙනකොට නිකන් කරන්න බෑ. ඒක නිසා මේකට කැමති කට්ටිය ඉන්නවා නම් ඒ කියන්නේ ඕගොල්ලන්ට මේකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් කැමති නැත්නම් ඕගොල්ලන්ට සහභාගී නොවී ඉන්න පුළුවන්. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ගැටලුවක් නැහැ. ඕගොල්ලන්ට ඔය කියන්නේ උනන්දුවක් තියෙන කට්ටිය ඉන්නවා නම් ඉතින් ඇෆිලියේට් මාකටිං, CPA මාකටිං එහෙම ඉගෙන ගන්න පුළුවන් YouTube එක හරහා. හොඳ channel තියෙනවා. ඒ වගේම තමයි පිටරට හොඳ channel තියෙනවා. ඒ වගේම තමයි Udemy courses තියෙනවා. එහෙම නැතිනම් ඕගොල්ලන්ට මේ වගේ courses එකකට ඇවිල්ලා ඕගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ දවස් 5ක් කරනවා කියලා කියන්නේ පැය 15ක්. ඒ වගේම තමයි ඕගොල්ලන්ට අපි හරියටම වැඩේ සාර්ථක වෙනකන් ඔයගොල්ලන්ගේ group එකේ තියාගෙන ඉන්නවා. සෑම දිනාටම දෙන මුදලට හරියන්න අපි ඕගොල්ලන්ට සාර්ථකත්වයක් ලබා ගන්නකම් ඕගොල්ලන්ට මේ ගයිඩ් එක අපි අනිවාර්යයෙන්ම ලබා දෙනවා. ඒකට හේතුව අපේ මීටින් එකකට එන කවුරුත් අපිට බැනලා යනකොට අපි කැමති නැහැ. මේ වැඩේ සාර්ථක කරගන්න පුළුවන් ගයිඩ් එක අනිවාර්යෙන් දෙනවා. ඒ කියන්නේ ඕගොල්ලන්ට මාසෙකට හොඳ සැලකිය යුතු ඉන්කම් එකක් කොහොමද ගන්න කියලා ස්ටෙප් බයි ස්ටෙප් අපි ඉතින් කතා කරනවා. ඒ වගේම තමයි මේ group එකට කලින් අපි ඇඩ් කරනවා අලුත් group එකක් හදලා අපි අනිවාර්යයෙන්ම මේක ඇඩ් කරනවා. ඔයගොල්ලෝ 25 වෙනිදාට කලින් එන්න ඕනේ. ඒ වගේම සීබෙන්ට පිටසක් තියෙන්නේ. ඔය ඇඩ් කරපු කට්ටියට අපි Canva design සම්බන්ධව ටිකක් මූලික බේසික් ටික උගන්වනවා. ඒකට හේතුව Canva design හරහා ඔයගොල්ලන්ට freelancing service එකක් දෙන්න පුළුවන් affiliate CPA mini job කරන ගමන්. ඉතින් එහෙමනම් කැමති කට්ටියක් ඉන්නවා නම් මේ කැමති කට්ටිය ඉන්නවා නම් මේ course එකට join වෙන්න ඕගොල්ලන්ට පුළුවන්. අපේ WhatsApp ඒ කියන්නේ WhatsApp number එක තියෙනවා. WhatsApp number එකට message එකක් දාන්න මේ course එකට පැය 15ට දවස් 5යි මේ පැය 15ට affiliate marketing CPA marketing mini job මේ course එකට ඕගොල්ලන්ගෙන් අපි රුපියල් 3000ක මුදලක් අය කරනවා. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් මේකට ඉතාම සීමිත දෙනෙක් විතරයි. ඉතින් ඕගොල්ලන්ට කැමති නම් ඕගොල්ලන්ට මේ course එකට join වෙන්න පුළුවන්. right. අද කතා කරන site එක uTest.com. right. මේකේ තියෙන testing වැඩ කරන්න තමයි තියෙන්නේ. හරිද? uTest.com. ඉතින් ඕගොල්ලන්ට ඕනෑම කෙනෙකුට මේක මොබයිල් ෆෝන් එකක් යූස් කරන කෙනෙකුට උනත් මේ වැඩේ කරන්න බැරි කමක් නැහැ. ඒ කියන්නේ ටෙස්ටිං වැඩ කරන්න තියෙන්නේ, ඇප් ටෙස්ටිං කරන්න තියෙනවා, වෙබ්සයිට් ටෙස්ටිං කරන්න තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ප්‍රොඩක්ට් ටෙස්ටිං කරන්න තියෙනවා. මේ වගේ දේවල් ඉතාම සරලව ඔයගොල්ලන්ට වැඩ කටයුතු ටික කරන්න පුළුවන්. ඉතින් හොඳ සයිට් එකක් මම මේ සයිට් එක ගැන මම හොඳට හොයලා බලලා තමයි මම ගෙනාවේ uTest.com. ඉතින් ඒ වගේම තමයි මේ සයිට් එකේ ඕගොල්ලන්ට කියන්න ඕනේ මේ සයිට් එකට හොඳ මාන්ත්‍රි ට්‍රැෆික් එකක් එනවා. විශේෂයෙන්ම ගත්තන් පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මිලියන එකකට වඩා හොඳ ට්‍රැෆික් එකක් මේ සයිට් එකට තියෙනවා. මිලියන 1.4ක හොඳ ට්‍රැෆික් එකක් තියෙනවා. ඒ වගේම තමයි මේකේ USA, ඉන්දියන්, ආජන්ටිනා මේ වගේ රටවල් වල කට්ටිය මේකේ වැඩ කරනවා. ඉතින් මීට අමතරව කියන්න ඕනේ මේක නිකන් මේ මම ගිහිල්ලා Trustpilot එකේ ගිහිල්ලා බැලුවා. Trustpilot එකේ ගිහිල්ලා බලපුවම පස්සේ මේකේ
ගෙවීම් කටයුතු හොඳට කරනවා ඕගොල්ලන්ට පේනවා ඇති. හොඳ සයිට් එකක්. ඕගොල්ලන්ට තියෙන Trustpilot එකට ඇවිල්ලා ඕගොල්ලෝ uTest.com කියලා සර්ච් කරලා බලන්න. එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ සයිට් එකේ කොහොමද වැඩ කරන කට්ටිය. ඒගොල්ලන්ට පේමන්ට් ගෙවලා තියෙනවද නැද්ද කියලා ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. right. ඕගොල්ලන්ට මම අර කලින් කිව්වා වගේ වෙබ්සයිට් ටෙස්ට් කරන්න, ඒ වගේම තමයි ඇප් ටෙස්ට් කරන්න මේ වගේ දේවල් තියෙන. ඉතින් මේ සයිට් එකේ ඕගොල්ලන්ට මේ විදිහට මේ සයිට් එකේ මොනවද වෙන්නේ කියලා මේගොල්ලෝ දාලා තියෙනවා. ඉතින් මේ දාලා තියෙන දේවල් හොඳට කියවන්න, කියවලා හොඳ අවබෝධයක් ලබා ගන්න. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ ඇප් එකක් තියෙනවා. මේ ඇප් එකත් ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන් මොබයිල් ෆෝන් එක යූස් කරන කවුරු හරි ඉන්නවනම්. ඉතින් මේගොල්ලන්ගේ ගයිඩ්ලයින් ප්‍රයිවසි පොලිසි මේ ටික අනිවාර්යෙන්ම ඕගොල්ලෝ ගිහලා බලන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ගේ ගැටලුවක් තියෙනවා. මෙතනින් ගිහලා මේගොල්ලන්ව කන්ටැක්ට් කරගෙන සපෝට් එකක් ගන්න පුළුවන්. ඕගොල්ලන්ට මහලොකු දෙයක් කරන්න නැහැ. බිගම්ම ටෙස්ටින් කියන තැනින් ගිහලා ඕගොල්ලන්ට account එකක් create කරගන්න පුළුවන්. මම example එකක් විදිහට ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට fill කරගෙන යන්න. ඕගොල්ලන්ටත් මේ වැඩේ මේ විදිහටම කරන්න පුළුවන්. හරිද? ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට තියෙන්නේ මේකේ account එක හදාගන්න ඕනේ. account එක හදාගෙන account එක හරියට verify කරගෙන ඊට පස්සේ ඕගොල්ලන්ට ටෙස්ටින් කරන්න ප්‍රොජෙක්ට් එනවා. ඉතින් මේ ප්‍රොජෙක්ට් වල වටිනාකම $2 5 10 20 මේ විදිහට තමයි ප්‍රොජෙක්ට් වල වටිනාකම. ලංකාවේ අපටත් ප්‍රොජෙක්ට් සාමාන්‍යයෙන් කරන්න පුළුවන්. හොඳ ඒ කියන්නේ අපිට සාමාන්‍යයෙන් ගත්තාම හොඳ ප්‍රොජෙක්ට් එනවා. ඒ වගේම තමයි ඉහළ මේ අගයක් ගෙවන, ඒ කියන්නේ ඉහළ මුදලක් ගෙවන ප්‍රොජෙක්ට් එනවා. මම අහපුවා මේක මුලට ගියොත් මෙන්න මෙතන උඩ ඕගොල්ලන්ට මෙන්න මෙතනින් ජොයින් වෙන්නත් පුළුවන්. මෙතන තියෙන ප්‍රොජෙක්ට් තියෙනවා. මෙතන එහෙම නැතිනම් ඕගොල්ලන්ට මෙතනින් බීකම්ම ටෙස්ට් කියන තැනින් ඕගොල්ලන්ට account එක create කරගන්න තියෙන. ඉතින් account එක create කර ගැනීමේදී ඕගොල්ලන්ගේ ඇත්තම real details ටික දෙන්න. ඕගොල්ලන්ගේ මෙතන name එක දෙන්න. දැන් මම ඕගොල්ලන්ට පෙන්වන්න මම කරන්න. මෙතන first name last name. ඊට පස්සේ මෙතනින් ඕගොල්ලන්ට email address එකක් දෙන්න පුළුවන්. මම ඉතින් මෙතනින් fake email address එකක් දෙන්නම්. ඕගොල්ලන්ගේ ඇත්තම email address එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඕගොල්ලන්ට දාගන්න තියෙනවා. ඕගොල්ලන්ගේ birthday එක දාගන්න තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මෙතනින් birthday එකක් දාගන්න පුළුවන්. ඕගොල්ලන්ගේ ඇත්තම birthday එක දෙන්න. ඒ වගේම තමයි මෙතනින් next location කියලා දෙනවා. මෙතනින් ඉස්සරහට යන්න. එතකොට ඕගොල්ලන්ගේ location එක automatically මෙතන select වෙලා තියෙනවා කොළඹ කියලා. ඉතින් ඕගොල්ලන්ට එහෙම නැත්නම් ඕගොල්ලන්ට මෙතනින් ඕගොල්ලන්ගේ district ඒ කියන්නේ ඕගොල්ලන්ගේ city එක දාගන්න පුළුවන්. හරිද? ඕගොල්ලන්ගේ මෙතන city එක දාගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මෙතන city එක හරියට දාගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ගේ postal code එක දාගන්න ඕනේ. city එකට අදාළව postal code එක දාගන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ උදාහරණයක් විදිහට ඕගොල්ලෝ ඉන්නේ කොහෙද? උදාහරණයක් විදිහට ඕගොල්ලෝ ඉන්නේ කැන්ඩිනම්. ඒ කියන්නේ නුවර නම් ඕගොල්ලන්ට නුවර postal code කියලා ගහන්න පුළුවන්. එහෙම නැත්නම් කොළඹ නම් කොළඹ postal කියලා Google එකේ search කරලා බලන්න. එතකොට ඕගොල්ලන්ගේ postal code එක දාගන්න පුළුවන්. ඇත්තට මට මේක screen recording එක කරන නිසා මට මේකේ මේ අංක ගහන්න බෑ. ඉතින් ඒක නිසා මේ ඕගොල්ලන්ට මේ මම වෙනම ඊමේල් එකක් දාගෙන තමයි මේක මේල් එක කොපි කරගෙන ගත්තේ. ඉතින් මේ විදිහට postal code එක දාගත්තා. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන country එක ශ්‍රී ලංකා කියලා වැල්ලා තියෙනවා. ඊට පස්සේ ඕගොල්ලන් මෙතනින් next දෙන්න. next දුන්නාන් පස්සේ ඕගොල්ලන්ට තුන්වෙනි step එකේදී ඕගොල්ලන්ගේ device එක සම්බන්ධව විස්තර අහනවා. ඕගොල්ලන්ට ඉතින් ඕගොල්ලන්ගේ computer එක මොකද්ද Windows ද අනම්මනම් කියලා අහනවා. ඕගොල්ලන්ට මේ ටික ඕගොල්ලන්ට fill කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ මෙතනින් ඕගොල්ලන්ට Windows 7 ද ඔය අනම්මනම් කතන්දර ටික අහනවා. මෙතන language එක අහනවා. ඒ වගේම තමයි මෙතනින් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ mobile phone එක මොකක්ද කියලා අහනවා. ඉතින් ඕගොල්ලෝ පාවිච්චි කරන mobile phone එක මොකක්ද කියලා ඕගොල්ලන්ට මෙතනින් දෙන්න පුළුවන්. ඉතින් මම උදාහරණයක් විදිහට මම මෙතන මගේ Samsung phone එකක් තියෙන. ඉතින් මේක මගේ ඇත්තම details නෙමෙයි. ඉතින් J7 කියලා මේ විදිහට දාලා මේ මම ඊට පස්සේ ඕගොල්ලෝ මේක හරියට fill කරගන්න. ඊට පස්සේ ඊළඟ next දෙන්න. next දුන්නාන් පස්සේ ඕගොල්ලන්ගේ මෙතන තියෙනවා ඕගොල්ලන්ගේ strong password එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලෝ මේ password එක confirm password නැවත දීලා එතකොට ඕගොල්ලෝ මේකට strong හොඳ password එකක් දාගන්න. ඊට පස්සේ මෙතන ඕගොල්ලෝ
ටික් මාක් එක දාගන්න. ඒ වගේම තමයි මෙන්න මේ පහලට privacy policy ඒ වගේමයි මේගොල්ලන්ගේ guideline වලට එකඟයි කියලා මෙන්න මෙතන ටික් මාක් මේ තුනටම දාගෙන ඉවරයි. complete කරන්න ස්ටෙප් එක complete කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ගේ account එක create වෙනවා. account එක create වුණාම ඕගොල්ලන්ට project තියෙනවා. ඕගොල්ලන්ට තියෙන්නේ මේ project කරන්න තමයි. හරි. ඉතින් මේකේ මගේ account එකක් නැහැ. මම මේක හොඳට හොයලා බලලා තමයි මම මේ platform එක සම්බන්ධව දැම්මේ. මොකද ගොඩාක් දෙනෙක් මට message කරලා දාලා තිබ්බා testing කරන site එකක් දාන්න කියලා. ඉතින් මම මීට කලින් ටෙස්ටිං කරන සයිට් එකක් මගේ channel එකේ දාලා තිබුණා. ඒ වීඩියෝ එක බලලා ඒ ටෙස්ටිං කරන සයිට් එකේ ගොඩාක් දෙනෙක් මේ වෙනකොට වැඩ කටයුතු කරගෙන යනවා. ඉතින් මට මේ ඒම නිසාම තමයි මට කිව්ව තවත් ටෙස්ටිං සයිට් එකක් දාන්න කියලා. ඉතින් මම හොඳ ටෙස්ටිං සයිට් එකක් ඉතින් ඕගොල්ලන්ට මම දැම්මා uTest.com මේ සයිට් එක. ඉතින් ඕගොල්ලන්ට මේකේ සාමාන්‍ය knowledge එකක් තියෙන, ඒ කියන්නේ සරල ඉංග්‍රීසි දැනුමක් තියෙන කෙනෙකුට උනත් ඒ ටෙස්ට් එක Google Translate කරලා හරි ඒ ටෙස්ට් එක කරගන්න පුළුවන්. ඒක නිසා ඕගොල්ලෝ අදම මේකේ account එකක් create කරගන්න. ඉතින් මම account එකක් create කරන්න step 4ක් ඕගොල්ලන්ට පෙන්නනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට account එක පොඩ්ඩක් verify වෙන්න. එහෙම නැත්නම් account එක create වෙලා පැය 24ක් වගේ යනවා මේක account එක approve වෙන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට දෙන ටෙස්ට් ප්‍රොජෙක්ට් එක ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම හරියට කරන්න. එතකොට ඕගොල්ලන්ට දවසකට $10ක් 15ක් 20ක් හම්බ කරගන්න පුළුවන්. ඊට වැඩිය හම්බ කරගන්නත් බැරි කමක් නැහැ. ඕගොල්ලෝ ඒ දෙන ටෙස්ටිං ප්‍රොජෙක්ට් එක ඕගොල්ලෝ හරියට කරනවා නම්, නිවැරදිව කරනවා නම් ඕගොල්ලන්ට දවසකට දෙන ප්‍රොජෙක්ට් ගාන ටිකක් වැඩි. එතකොට මේකේ තියෙනවා සක්සස් රේට් එකක්. මේ රේට් එක ඕගොල්ලෝ හරියට පවත්වාගෙන යනවා නම් ඕගොල්ලන්ට හොඳ ටෙස්ටිං ප්‍රොජෙක්ට් සංඛ්‍යාවක් දවසට ලබා ගන්න පුළුවන්. ඉතින් මේකේ PayPal එකට ඕගොල්ලන්ට withdrawal එක ගන්න පුළුවන්. මේක කාලයක් තියෙන හොඳ සයිට් එකක්. ඉතින් මේක try කරන්න. ඒ වගේම තමයි මේක සාර්ථක වුණොත් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ comment එකක් දාන්න. එහෙමනම් අද වීඩියෝ එක මෙච්චරයි. ඕගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා මම WhatsApp නම්බර් එක දාලා තියෙනවා. ඒකට මැසේජ් එකක් දාන්න. එහෙනම් සියලු දෙනාටම ජය වේවා.